ඩිස් කරගන්න ඕගොල්ලෝ නැද්ද? ආතල් නෑ, ඒ කාලේ අපි ඩිස් කරගත්තා. කවුද ඩිස් කරගත්තේ? එහෙම නම් ගම් කියන්න ඕනේ නෑ, මේ අපි ඩිස් කරගත්තා, ඒක අවුලක් නෑ. අපි ඔක්කොම අපිට මං හිතන්නේ මේ කල්ලියට තමයි රාජ් ඒ කාලේ මේ වැඩියෙන්ම ඩිස් තිබ්බේ. මොකද කිව්වොත් කල්ලිය පොඩ්ඩක් අපි සින්දු වලත් කියන අපි අල්ලන්න බෑ කියලා, ඇත්තටම අල්ලන්න බෑ ඒ කාලේ ඉඳන්. අද මං ඒක මට තේරුණේ දැන් මේ ෂෝ එකේදී තාම අපිට අපි සින්දු දාලත් නෑ මොකුත් නෑ, අපිට ඉන්න හයිප් එක අපිට ඉන්න ක්‍රවුඩ් එක මටම හිතා ගන්න බැරි වුණා. තාම අපි ඉන්නවා කියලා චිලි චිලි චිල්ල මලේ කවුද රජ මම සිංහයා කැලේ වරෙන් කොළඹට පෙන්නන රඟේ 44 කල්ලිය බලේ දෙන්න වදන් කොළ දෙද කන මම කන දුනු අත හප කන මම ගොඩාක් රැපර්ස්ලා සමාජයෙන් තමයි ආවේ. සමාජයෙන් රැපර්ස්ලා ගෙනල්ලා තියෙනවා, කොම්පිටිෂන් තියලා තියෙනවා, රැපර්ස්ලා තෝරලා තියෙනවා, ගොඩාක් රැපර්ස්ලා අලුත් රැපර්ස්ලා චාන්සස් දීලා තියෙනවා. ඒකල පළවෙනි කොන්සර්ට් එක පළවෙනි ස්ටේජ් එක සමාජයෙන් තමයි. ඉතින් සමාජයේ ඔයගොල්ලෝ මවුන්ට් ලේවිනියා ප්ලේ කරනකොට මම උඩ මලක් ගහගෙන චිල් එකේ ඉන්නේ. ඉතින් ඉඳලා බලාගෙන හිටියා කවුද මේ සෙට් එක කියලා. එක එක වෙලාවට එක එක අලුත් සෙට් එකක් බැස්සා. අලුත් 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 අලුත්ම රැපර්ස් ඒ කාලේ අලුත්ම බැස්සා. දැන් ඊට පස්සේ දැන් ඔයගොල්ලන් දන්න කියන හැමෝම ඒ කාලේ කවුරුත් අඳුරන්නේ නෑ. අඳුරන්නේ නෑ. ඩිස් කරගන්න ඒගොල්ලෝ නැද්ද? ආතල් නෑ, ඒ කාලේ අපි ඩිස් කරගත්තා. කවුද ඩිස් කරගත්තේ? එහෙම නම් ගම් කියන්න ඕනේ නෑ, මේ අපි ඩිස් කරගත්තා, ඒක අවුලක් නෑ. අපි ඔක්කොම අපිට මං හිතන්නේ මේ කල්ලියට තමයි රාජ් ඒ කාලේ මේ වැඩියෙන්ම ඩිස් තිබ්බේ. මොකද කිව්වොත් කල්ලිය පොඩ්ඩක් අපි සින්දු වලත් කියන අපි අල්ලන්න බෑ කියලා, ඇත්තටම අල්ලන්න බෑ ඒ කාලේ ඉඳන්. අද මං ඒක මට තේරුණේ දැන් මේ ෂෝ එකේදී තාම අපිට අපි සින්දු දාලත් නෑ මොකුත් නෑ, අපිට ඉන්න හයිප් එක අපිට ඉන්න ක්‍රවුඩ් එක මටම හිතා ගන්න බැරි වුණා. තාම අපි ඉන්නවා කියලා චිලි චිලි චිල්ල මලේ කවුද රජ මම සිංහයා කැලේ වරෙන් කොළඹට පෙන්නන රඟේ 44 කල්ලිය බලේ දෙන්න වදන් කොළ දෙද කන මම කන දුනු අත හප කන මම ගොඩාක් රැපර්ස්ලා සමාජයෙන් තමයි ආවේ. සමාජයෙන් රැපර්ස්ලා ගෙනල්ලා තියෙනවා, කොම්පිටිෂන් තියලා තියෙනවා, රැපර්ස්ලා තෝරලා තියෙනවා, ගොඩාක් රැපර්ස්ලා අලුත් රැපර්ස්ලා චාන්සස් දීලා තියෙනවා. ඒකල පළවෙනි කොන්සර්ට් එක පළවෙනි ස්ටේජ් එක සමාජයෙන් තමයි. ඉතින් සමාජයේ ඔයගොල්ලන් මවුන්ට් ලේවිනියා ප්ලේ කරනකොට මම උඩ මලක් ගහගෙන චිල් එකේ ඉන්නේ.